ටවුන් එකේ විෂන් කෑකට ගියානම් ඉවරයිනේ. විෂන් කෑ විශ්වාසනීය දැක්ම. ශ්‍රී ලංකා යුද හමුදාව පිහිටුවා වසර 69ක් සපිරීම නිමිති කරගනිමින් විශේෂ ආගමික වැඩසටහනක් කියපස්වරුවේ යුද හමුදාපති ලුතිනන් ජෙනරාල් මහේෂ් සේනානායක මහතාගේ ප්‍රධානත්වයෙන් කතරගම පුදබිමේදී සිදු කෙරුණා. පළමුව කතරගම කිරිවෙහෙරට පැමිණි යුද හමුදා ප්‍රතිවරයා ප්‍රමුඛ නිලධාරීන් කිරිවෙහෙර වෙත කපුරුක පූජාවක් සිදුකර මියගිය රණවිරුවන් සිහිකර ආගමික වැඩසටහනක්ද පවත්වනු ලැබුවා. ශ්‍රී ලංකා පොලිසිය විශේෂ රාජකාරියක් මේ රටේ ජන ජීවිතයට ආරක්ෂා ලබා දෙන්න සිදු කරනවා. යාපනය අර්ධදීපෙත් අවිවාදයෙන්ම ඔවුන්ගේ හැකිය පමණ ඔවුන් ඒ රාජකාරිය ඉටු කරනවා. ඒ සඳහා යුද හමුදාව විශේෂම නායක හමුදාවත් යුද හමුදාවත් එකතු වෙලා යාපනය අර්ධදීපයේ තියෙන අවු තත්වය මැඩපවත්වන්න අපි ඉල්ලන සහයෝගයක් දෙන්න අපි සූදානම්. භෞතික සම්පත් වලින් සහ බුද්ධිමය තරතුරු වලින් අපි ඒ දිනට බලාපොරොත්තු වෙනවා. පොලිසිය ඒ රාජකාරිය කිරීමට ලොකු උත්සාහයක් යෙදෙන බව අපි ඒක දන්නවා. උන් සමග අපි සහයෝගයෙන් තමයි කටයුතු කරන්නේ.